ආයිබෝන් යාළුවනේ ආතල්කිචන් එකෙන් අද මං ඔයාලට කියලා දෙන්නේ කුරක්කම් පිටින් නැතුව ගොඩක් ලාභෙට රසට ලේසියෙන්ම හැලපු හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ කුරක්කම් පිටින් නැතුව නැහැ කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. පාටයි රසයි දෙක මේ විදිහටම තියෙනවා. අපි නම් බලමු මේ සුපිරිම හැලපු එක ලාභෙට රසට ඉක්මනින්ම හදාගන්න කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට ගෙදර කොටාගත් අහල් පිටි ටිකක් අරගන්නවා. ඔයාලට කඩේ තියෙන පිටි උනත් අරගන්න පුළුවන්. ඊට අමතරව පාන් පිටි, ඒ වගේම ගාගත්ත පොල්, ඒ වගේම සීනි සහ ලුණු ලෑස්ති කර ගන්නවා. මේ ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට අපේ පොල් ටික භාජනයකට දාගෙන ඒකට මේ විදිහට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ලුණු දාගත්තන් පස්සේ අපි මේ ටික හොඳින් කලවම් කර ගන්න ඕන. මේ විදිහට ලුණු ටික හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට අපේ සීනි ටික එකතු කර ගන්නවා. සීනි ටිකක් දාගෙන මේ විදිහට ඒකත් හොඳින් කලවම් කරගන්නවා. පොල් එක්ක ලුණු සහ සීනි කලවම් කරගත්තන් පස්සේ පිටිත් එක්ක අපිට මේක මිශ්‍ර කරගන්න ගොඩක් ලේසියි. ඒ වගේම තමයි පොල් කට්ටක් ගෙවෙනකම් පොල් ටික ගා ගන්න නැතුව හොඳ සුදු පොල් ටික විතරක් මේකට අරගන්න. එතකොට ගොඩක් රසට හදා ගන්න පුළුවන්. සීනි ටිකත් හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට හාල් පිටි සහ පාන් පිටි ටික එකතු කරගන්නවා. මේ හාල් පිටි ටික ගෙදරදී තමයි මම කොටා ගත්තේ. ඔයාලටත් ඒ විදිහට කරගන්න පුළුවන් නම් ගොඩක් ලාභෙට හැලපු ටික හදා ගන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට හාල් පිටි සහ පාන් පිටි ටික දාගත්තන් පස්සේ අපි මේක මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕන. සාමාන්‍ය විනාඩි 2ක් විතර අපි මේක හොඳින් කලවම් කරගන්න ඕන. මේක වැඩ පටන් ගන්න කලින් ඔයාගේ අත් දෙක හොඳින් සෝදලා වැඩ පටන් ගන්න. එහෙම නැත්නම් ඔයාගේ හැලපු කණ එක්කෙනාට අපසරණයි. ඒ විදිහට විනාඩි 2ක් විතර මේක හොඳින් කලවම් කරගත්තන් පස්සේ මම මේකට වතුර එකතු කර ගන්නවා. මේ වෙලෙදි දාගන්න යල් වතුර. අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගෙන මේ විදිහට ආයෙත් අපි මේක හොඳින් අනා ගන්න ඕන. වතුර දා ගන්න ඕන ප්‍රමාණයත් එක්ක මම වීඩියෝ එක පහලින් දාලා තියෙනවා. ඒ විදිහටම අරගෙන හදා ගන්න. ඒ වගේම තමයි මම මේකෙදි දාගත්තේ සුදු සීනි. ඔයාලා ගාව තියනවා නම් දුඹුරු සීනිත් දා ගන්න. එහෙම වුණොත් තවත් හොඳ පාටකට ඔයාලට මේක හදා ගන්න පුළුවන්. ඔයාලා ගන්න පිටි වර්ගයේ සහ ඒවයි ප්‍රමාණය අනුව මේකට දා ගන්න ඕන වතුර ටිකක් වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා වතුර ටික ටික එකතු කරගෙන පරිස්සමෙන් මේ විදිහට අතේලෙන්නේ නැති විදිහට පිටි එක අනා ගන්න. පිටි එක මේ විදිහට අනාගත්තන් පස්සේ එක සමාන කොටස් වලට ඔයාලා මේක ගුලි හදා ගන්න. ඊට පස්සේ මම මේ විදිහට කැඳ කොලයක් අරගෙන ඒකට හදාගත්තු ගුලියක් තියා ගන්නවා. කැඳ කොල අර ගන්නකොටත් ගහල කොලයක් තරම් ලොකු ඒවා අරගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයක කැඳ කොල අරගන්න. විද්‍යාත්මක නොවන නාමයක් විදිහට අපි කැඳ කොල වලට හැලපේනියාව තේනියාස් කියන වලට මතක ඇති. පිටි බෝලේ මේ විදිහට තියලා හොඳින් තුනී කරගත්තන් පස්සේ අපි මේ කැඳ කොලය මේ විදිහට එකතු කර ගන්න ඕන. එකතු කරගෙන ආයෙත් මේක පොඩ්ඩක් මේ විදිහට තද කරගන්න ඕන. පිටි ගෙලියට පයින්කන් තද කරගන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයකට තද කරගන්න. ඊට පස්සේ ඔයාලට කැමති නම් කැඳ කොලේ වැඩිපුර ටික ලස්සනට කපා ගන්න පුළුවන්. හැබැයි ඊට වඩා හොඳයි කැඳ කොල අර ගන්නකොට සාමාන්‍ය ප්‍රමාණයක කැඳ කොල ගන්නවා නම්. මම මේ විදිහටම ඉතුරු ටිකත් හදා ගන්නවා. ඊට පස්සේ ස්ටීමර් එකක් අරගෙන මේ විදිහට ඉන්දියාප වට්ටි තියලා ඒ වට්ටි උඩින් අපේ හැලපු ටික ලස්සනට පිළිවෙලට තියා ගන්න ඕන. ඒ වගේම තමයි ඔයාලා හැලප එක හදන්න ගන්න කලින් ස්ටීමරේ යට කැල්ලට වතුර පුරවලා ඒක හොඳින් රත් වෙන්න තියන්න. එතකොට හැලප ටික හැදිලි ඉවර වෙනකොට අපේ වතුර එකත් හොඳින් රත් වෙලා තියෙනවා. හැම හැලපුවටම හොඳින් හුමාලය වදින විදිහට අපි මේක තියා ගන්න ඕන. එතකොට තමයි ඔක්කොම එකපාරකට ස්ටීම් වෙන්නේ. ඒ හින්දා මම මේ තියාගත්ත විදිහට ඔයාලත් හැලපු ටික තියාගන්න. ඒ වගේම තමයි හැලපු ගොඩක් තියාගන්නත් එපා. ස්ටීම් එක ලොකු හින්දා මම මෙතනදී හැලපු වටක් තියාගත්තා. ඊට පස්සේ මේ භාජනය හොඳින් වහගෙන අපි කලින් වතුර රත් වෙන්න තිබ්බ භාජනය උඩින් මේක තියා ගන්න ඕන. ඒ වගේම තමයි ඒ භාජනයේ වතුර ටික හොඳින් නටන ගානට රත් වෙලා තියෙන්න ඕන. එහෙම වුණාන් පස්සේ තමයි අපි මේ භාජනය තියලා මේක හොඳින් තම්ම ගන්නේ. හුමාලේ පිට නොවන විදියට භාජන දෙක තියාගෙන අපි මේක විනාඩි 45ක් විතර හුමාලෙන් තම්බ ගන්න ඕන. දැන් මේ තියෙන්නේ විනාඩි 45කට විතර පස්සේ අපේ හැලපු ටික දැන් වලට පේනවා මේ ටික හොඳට තැම්බිලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලා ගන්න ස්ටීම් එකේ ප්‍රමාණය අනුව හදා ගන්න හැලපුල ඝනකම අනුව ඒ වගේම තමයි මේකෙන් තියා ගන්න හැලපුල ප්‍රමාණය අනුව මේක තැම්බෙන්න යන වෙලාව වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා පරිස්සමට ඒ අවශ්‍ය ප්‍රමාණයට මේක තම්බ ගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි කුරක්කම් පාවිච්චි කරන්නේ නැතුව ගොඩක් ලාභයට රසට හාල් පිටි වලින් හදාගත්ත අපේ හැලපු ටික. දැන් ඔයාලට පේනවා කුරක්කම් වලින් හදාගත්ත විදිහටම අපේ හැලපු එක පාටට ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් හදලා බලන්න. ඒ වගේම තමයි ඔයාලට කැමති නම් මේක මැදට පොල් පැණිත් එකතු කරගන්න පුළුවන්. එතකොට මේක තවත් රසයි.
ඉතින් යාළුවනේ ආතල් කිචන් එකේ මේ වගේම තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක තුල ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙහාන් comment එකක් දාන්න. ඒ වගේම channel එක හොඳයි නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා එහා පැත්තේ තියෙන bell එකටත් දැනගෙනම යන්න. එහෙනම් යාළුවනේ ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝම පරිස්සමෙන් ඉන්න. බුදු සරණයි. දීපීටයි මං ගියා.